guys, ResourceICT YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකේ මම කතා කරන්නේ repeat until loop එකේ do while loop එකේ තියෙන වෙනස්කම්. repeat until loop එක සහ do while loop එක බැලුමට එක සමාන වගේ තිබ්බට මේ දෙකේ පොඩි වෙනස්කම් කීපයක් තියෙනවා. ඉතින් මේ වෙනස්කම් ටික හරියටම කියලා දෙන්න තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මුලින්ම මම කතා කරන්න repeat until loop එක. repeat until loop එකේදී start කරනවා. ඊට පස්සේ මෙතන කරලා තියෙන්නේ num1 කියන variable එක හදලා ඒකේ value එක 0 වලට set කරලා තියෙනවා. ඊට පස්සේ print programming is fun කියලා දාලා තියෙනවා. එතකොට මේක ඇවිල්ලා output එකක්. එතකොට මෙතන num1 කියන්නේ මේක ඇත්තටම variable declaration එකක් තමයි තියෙන්නේ. ඊළඟට num1 equal num1 plus 1. ඒතර මේක ඇවිල්ලා process එකක්. num1 එක num1 plus 1 වලට equal කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන ඇවිල්ලා මේක decision එකක්. මේකෙදි මොකද කරලා තියෙන්නේ? num1 කියන greater than or equal 3ද කියලා condition එකක් check කරනවා. සහ මෙතන stop කරලා තියෙනවා. right මෙතනදී මොකක්ද වෙන්නේ? අපි start කරනවා num1 එක 0. එතකොට අපි print කරනවා programming is fun. මම ලියන්නම් pif කියලා නිකන් ලියන්නම් කෙටියෙන්. මේකේ output එක එනවා programming is fun කියලා. ඊට පස්සේ num1 එකට එකක් එකතු කරනවා. කියන්නේ 2යි. ඊළඟට දැන් ඔන්න num1 ගේ value එක කීයද? 2යි. මම num1 කියලා variable එක හදන්නම්. ඒක මුලින්ම බිඳුව තිබ්බා. ඊට පස්සේ 1 වුණා. right 0 plus 1 1. එක බලනවා අපි greater than or equal 3. 3ට වැඩියද නැහැ. එහෙනම් අපි මොකද කරන්නේ? මේක end කරනවා. පැහැදිලිද? මොකද num1 එක condition එක satisfy කරන්නේ නැහැ. හරි? condition එක satisfy නොකලත් මේකේ programming is fun කියන එක එකපාරක් print කරනවා. එතකොට මේ repeat until loop එකේ ස්වභාවය. programming is fun කියන එක එක සැරයක් print වෙනවා. මේකේ condition එක false. හරි? condition එක false විදියට තමයි යන්නේ. හරි. ඊළඟට අපි do while loop එකට යමු. දැන් do while loop එකේ මෙතන variable declare කරලා තියෙනවා. මේකෙදි check කරනවා num1 එක smaller or equal to 3 කියලා. හරි num1 කියන්නේ 0 0 smaller equal to 3. එතකොට මේ condition එක ඔන්න true වෙනවා. yes නම් අපි print කරනවා programming is fun කියලා. ඊළඟට මේකට එකක් එකතු කරනවා. දැන් කීයද value එක? දැන් 1යි. num1 කියන්නේ 1යි දැන්. ඔන්න එක smaller or equal 3. yes එහෙනම් ආයි print කරනවා programming is fun කියලා. ඊට පස්සේ ඔන්න දැන් num1 එක 1 තිබ්බේ 1යි දැන් ඔන්න num1 එක 2 වුණා. හරි ඊට පස්සේ condition එක check කරනවා 2 less than or equal 3. එහෙනම් මේක true වෙනවා. එහෙනම් ආයි print කරනවා අපි programming is fun කියලා. ඊළඟට ආපහු මේකට එකක් එකතු වෙනවා. ඒ කියන්නේ 2යි 1යි 3 වෙනවා. හරි. 3 less than or equal 3. equal 3 කියන එක තියෙන නිසා අපි equal mark එක තියෙන නිසා ආයෙ yes වෙනවා. එහෙනම් programming is fun කියලා ආයෙ print කරනවා. then 3ට එකක් එකතු කරනවා 4 less than or equal 3ද නැහැ. එහෙනම් ඔන්න false වෙනවා. එහෙනම් no කියන එකට ගිහිල්ලා end කරනවා. එතකොට මේකෙදි programming is fun කියන එක 4 සැරයක් print වුණා. දැන් මෙතන ඇත්තටම මම කලින් වීඩියෝ එකෙත් කතා කරා මේකේ විශේෂත්වය තියෙන්නේ condition එක check කරන්නේ මෙන්න මේ ටික execute කරලා. while එකේදී condition එක check කරලා තමයි execute කරන්නේ. මම මෙතන මේක mark කරගත්තොත් මෙන්න මේකයි මේ statements දෙක execute කරන්න condition එකට කලින්.
හැබැයි මෙතනදී condition එකෙන් පස්සේ තමයි මේ statement එක execute කරලා තියෙන්නේ. ඉතින් ඕක තමයි මේ repeat until loop එකේ සහ do while loop එකේ තියෙන වෙනස. මෙතනදී condition එක මුලින් check කරලා තමයි while loop එකේ ඉතුරු ටික කරන්නේ. හැබැයි repeat until එකේ මුලින්ම execute කරලා ඊට පස්සේ conditions check කරන්නේ. ඉතින් එතකොට condition එක false නම් ඊට කලින් steps තිබ්බ ඒවා run වෙලා ඉවරයි එක සැරයක් හෝ. එතකොට මෙතන මේ දීලා තියෙන example එක අනුව repeat until එකේදී programming is fun කියන එක සැරයක් print වෙනවා. while do loop එකේදී programming is fun කියන එක 4 සැරයක් print වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ programming ඇතුලේ තියෙන repeat until loop එක සහ while loop එක වැඩ කරන්නේ. ඊළඟට මම කතා කරන්නම් මෙතනදී අපිට loops ගැන කතා කරනකොට loop වර්ග දෙකක් හම්බ වෙනවා. එකක් pretest loop එක අනිත් එක posttest loop එක. ඉතින් pretest loop එක කියලා කියන්නේ test කරනවා මුලින්ම ඊට පස්සේ තමයි execute කරන්නේ. දැන් මෙතන බලන්න is condition true. අපි හිතමු මොකක් හරි condition එක true ද කියලා අපි check කරනවා. ඒක yes නම් loop body එක execute කරගෙන යනවා. ඒ කියන්නේ එතනින් එහාට ඉතුරු ටික කරගෙන යනවා. හරි මේක pretest එක කියන්නේ test කරලා ඊට පස්සේ test එක condition එක true වෙනවා නම් තමයි loop body එකට යන්නේ. එහෙම නැත්නම් මේ commands වලට යන්නේ execute කරන්න. හැබැයි post test එකේ ඉස්සෙල්ලාම loop body එකට යනවා. ඒ කියන්නේ execute කරනවා commands ටික. ඊට පස්සේ තමයි test කරන්නේ. test එක තියෙන්නේ loop body එකට පස්සේ. හැබැයි මෙතනදී condition එක එහෙම නැත්නම් test එක තියෙන්නේ loop body එකට කලින්. ඉතින් ඕක තමයි pretest සහ posttest කියලා කියන්නේ. ඉතින් මම පොඩි example එකක් ගන්නම්. අපි මුලින්ම pretest වලට යමු. අපි හිතමු condition එකක් අපි මෙහෙම ගමු. මම දාන්නම් i සමානයි 8යි කියලා. මම check කරනවා while එතනට අපිට කැමති condition එකක් එහෙම නැත්නම් loop එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. මෙතනට for එක while එක එහෙම නැත්නම් repeat until කියන තුනෙන් කැමති එකක් දාන්න පුළුවන්. මම දානවා while i less than 8 right while I less than 8 මම මෙතන ලියනවා print I ඊළඟට මම ලියනවා I equal I minus 2 ඊට පස්සේ මම දානවා end while හරි ඔන්න ඕක තමයි pretest loop එකට example එක. එතකොට මුලින්ම test කරනවා while I less than 8 I less than 8 කියලා check කරනවා pretest. ඊළඟට posttest කියන එකට ගියොත් repeat until එකේ ඇත්තටම තියෙන posttest. ඒතර අපිට ගන්න පුළුවන් I equals 8 ඊට පස්සේ මම දානවා repeat. හරි repeat මොනවද මම දාන්නේ print I ඊළඟට දානවා I equal I minus 2 until I less than 8. ඔන්න ඕක තමයි posttest වලට example එක. මේ ලිව්වේ මම pretest වලට example එකක්. එතකොට මෙතන බලන්න මේ posttest loop එකේදී I බිංදු I 8යි right I 8යි print කරනවා 8. ඊට පස්සේ දෙකක් අඩු කරනවා. ඒ කියන්නේ 6යි. 6 කුඩායිද 8ට වඩා. ඔව්. එහෙනම් අප උඩට යනවා 6 print කරනවා. 6න් තව දෙකක් අඩු කරනවා. එතකොට 4යි. 4ක් print කරනවා 8ට වැඩිය පොඩි. ඊළඟට දෙකක් වෙනවා. නේද? 4න් දෙකක් ගියාම 2යි. ඊළඟට බිංදුව වෙනවා. බිංදුවත් පොඩි. බලන්න මේක ඊළඟට ඍණ 2 ඍණ 4 ඍණ 6 ওই විදිහට යනවා. මේ loop එක end වෙන්නේ නැහැ. ඍණ වලට යනගෙන යනවා පල්ලෙහාට පල්ලෙහාට. ඒතර මේ end වෙන්නේ නැති ඒවාට අපි කියනවා non ending loops කියලා. non ending loop.
හරි non ending කියලා කියන්නේ මේක පල්ලයට යනවා end එකක් නැහැ. මොකද condition එක කිසිම වෙලාවක satisfy වෙන්නේ නැහැ. මේක දෙකක් අඩු වෙවි යන කිසිම වෙලාවක 8ට වැඩිය වැඩි වෙන්නේ නැහැ. නේද? condition එක false වුණොත් තමයි repeat until එකක end එකක් වෙන්නේ. මේ condition එක false වුණොත් තමයි repeat until එක end වෙන්නේ. හැබැයි මෙතනදී මේ condition එක while I less than 8 මේක true වුණොත් තමයි මොකක්ද වෙන්නේ? මේක දැන් අපි හිතමු මෙතනත් මම පොඩ්ඩක් execute කරන්න. මෙතන 8යි කියලා ගත්තා. එතකොට 8 කුඩා 8ට වඩා නැහැ. එහෙනම් මේක කෙලින්ම end කරලා දානවා. අතර condition එක කෙලින්ම මේක end කරලා දානවා. මේ දෙක එකක්වත් execute වෙන්නේ නැහැ. මොකද 8 8ට වඩා කුඩා නැහැ. හරිද? එතකොට 8 අපි හිතමු මේක 7 කියලා 7 8ට වඩා කුඩාද? ඔව්. true නම් මේ execute කරනවා. හරි? true නම් මෙයා execute කරගෙන යනවා. false වුණ ගමන්ම end කරනවා. right? මෙතනදි වෙන්නේ condition එක false නම් මෙයා execute කරනවා. true වුණ ගමන්ම end කරනවා. හරිද? මේක තමයි තවත් තියෙන විශේෂ කාරණයක් මේ loop දෙකේදී. අතරම මේක while loop එකේ සහ repeat until loop එකේ තියෙන තවත් එක කාරණයක්. while loop එකේදී condition එක true නම් මොකද කරන්නේ? condition එක true නම් මේ දීලා තියෙන condition එක true නම් loop එක execute කරනවා. false වුණ ගමන් end කරනවා. හැබැයි අපි ගියොත් post test එකේ අපි කතා කරපු repeat until එකට එතනදී repeat until එකේදී true නම් මොකද කරන්නේ? condition එක true නම් end කරනවා. condition එක false නම් execute කරනවා. ඔන්න ඕක තමයි මේ දෙකේ තියෙන difference එක. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට පැහැදිලි වෙන්න ඇති. කොහොමද while loop එක සහ repeat until loop එකේ වෙනස්කම් වෙන්නේ කියන එක සහ මේ දෙක කොයි වගේ තැන්වලද use කරන්න පුළුවන් කියන එක ඔයාලට idea එකක් ලැබෙන්න ඇති. ඒත් එක්කම pretest සහ posttest loops කියන්නේ මොනවද? non ending loops කියන්නේ මොනවද කියලා ඔයාලා දැනගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඔයගලන් තාම channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට like එකක් දාන්න කියලා මතක් කරනවා. ඉතින් තවත් වීඩියෝ series එකකින් ඔයගලන්ව හම්බෙන්න බලාපොරොත්තු වෙනවා. හැමෝටම සුබ දවසක්.